හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, මොකද වෙන්නේ ඉතින් මචං? අද ඉතින් කෙලින්ම මචං දවසක් කියන්නේ මචං රැයක්ම ඉන්න තමා යන්නේ මචං. දැන් හවස වෙන ඊට බහගෙන යන්නේ මචං. සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලොන් ඉතින් මචං සැන් ඇන්ඩ්‍රියාස් වල මචං සුපිරියම තමා හරිද? මේ ඉර බැහිල්ල නම් සුපිරියම තමා මචං. අඩෝ අර ඉර බැස්සා කියපන්. අඩෝ වට්ට ලස්සනයි ඈ. අඩෝ මේ විව් එක නම් පට්ට ලස්සනයි සැන් ඇන්ඩ්‍රියාස් වල මචං. මේ වෙලාවේ මං හිතන්නේ මොකක් හරි වහින්න සීන් එකක් වගේ වෙන්න ඇති, නැත්තම් ඉර බහින වෙලාවට මාර ලස්සනයි හරිද? මේ කියන්නේ අර වගේම තියෙනවා, ඇත්තටම වෙනවා වගේම තියෙනවා. මේ මං හිතන්නේ වහින්න වගේ පාටක් තියෙනවා හරිද? මං හිතන්නේ ඒ වගේ වහින්න වගේ යන්නේ. බහලා බලමු, මෙතන අපි කණ්ඩ තැනකුත් තියෙනවා. ඒ මාළු බාන තැනද බං නිකන් තියෙන්නේ නිකන් මොනවාද මොනවාද වගේ. හරි, මෙතන අපි කණ්ඩ තැනක් තියෙනවා, එතෙන්ට ගිහලා බයි කරන්න ඕනේ. ආ නෑ නිකම්ම දෙනව නේද බං. අර සිරාට නිකන් කණ්ඩ දෙනකන් සුපිරියක් මචං හරිද? මේ අපේ කාර් එක තියෙනවා මචං, හප්පන්න නැතුව ආවා හරිද? එකක්වත් මේ බලපන් මූගේ ආතල් එක. අපේ සෙට් එක නේ මචං, මේ කොළපා සෙට් එක කියන්නේ අපේ සෙට් එක. ඌ ඉතින් මචං කාර් එකට හේතු වෙලා ඉන්නවා CJ කියලා මචං. මේ අපිට මුත් කරන්න බෑනේ බං දැන්. කාර් එක නගිමු බං. මූ එහාට යන්නෙත් නෑ ගියාම. අපි නගිමු බං, මූ එහාට දාලා. එහාට බලයන්. අවු මෙහාට වුණා යන්තම්. අපි යන් බං අර හරියට නිකන්. මේ හරි ඉඳලා ඉන්න මේ කියන්නේ. මේ හරි බලන්න දෙයක් නෑනේ බං වැඩි ඉතින්. අපි පොඩ්ඩක් මේක වාහනේ පස්සට අරගෙන මචං කතුරුවන් චිල්ලාව වගේ පොඩ්ඩක් නැගලා බලමු කතුරුවන් චිල්ලාවට වගේ. දැන් මේ ගන්න ඕනේ වාහනේ හප්පන්න බෑ මචං. අඩෝ මේ බලපන්. ඒ මේ ටික ටිකක් අපි නරඹලා යම් මචං. මේ මිනිස්සු ඉඳන් ඉන්නවා හරි. ඉතින් ඉඳන් ඉන්න මිනිස්සු. අර වක්කේ වරින් ටික. ඒ අක්කව දාගමුද බං අපි කාර් එකට? එහෙම හොඳ නෑ නේ බං. අඩෝ එහෙම හොඳ නෑ නේ බං. අපි මේ අඩෝ රෑත් වෙනවා. දැන් නම් රෑත් වෙනවා මචං. අඩෝ රෑ අඩෝ මේ වහිනවා ඈ, හොඳටම වහිනවා මේ අපිට. අඩෝ අඩෝ මේ නිකන් අර ඉර බහින සීන් එකකුත් තියෙනවා හරිද? තාම තියෙනවා ඒ සීන් එක. ඒ කියන්නේ මචං මේකේ අර මේ ඉර බහින එක ටක් ගාලා එනවා මචං. මේ ඒ කියන්නේ මේකේ අර කාලේ ඉක්මනට යනවා මචං හරිද? මචං මේකේ අපිට පැය 24ක් කියන මචං ගේම් එකේ ඉතින් විනාඩි 5ක් වගේ තමයි මචං. ආයි ඉතින් ඉර බහිනවා එපා වෙනවා එහෙමයි මචං. හරි මෙතන ඉඳන් අපි කතුරුවන් චිල්ලාවට යන්න බලමු. කතුරුවන් චිල්ලාවට නැගලා බලමු අපි. ඉතින් වැටෙයිද දන්නේ නෑ බං, වැටිලා CGI අයියා මැරිලා ගියෝ වීඩියෝ කරන්න වෙන්නෙත් නෑ හරිද? අපි නැගලා බලමු. ආ අතන කාර් එක ඉස්සුවොත් අපරාධ නේද බං කාර් එක. අපි කාර් එක මෙතෙන්ට ගමු. අපරාධ නේ බං. යකෝ කාර් එක හොයාගත්තේ බොහොම අමාරුයි. ආ ඉර බහින ඒත් දැන්ද බං ඒ කියන්නේ පෑවුවට පස්සේ මචං ආයි නිකන් අර තැඹිලි පාට සීන් එක ආස තනිකරම තැඹිලි පාට අපිව නිකන් තැඹිලි පාටට පේන්නේ හරිද? අර ඒක නම් පොඩි කැතක් තියෙනවා ඈ. මේ තැඹිලි පාට වුණා නම් පොඩි කැතක් තියෙනවා. රෑට නම් පට්ට ලස්සනයි මචං ගේම් එක. අපි මේ හිමීට නගිමු. උඩටම නගින්න බෑ මං හිතන්නේ මෙතෙන් විතරයි අපිට නගින්න පුළුවන්. මෙතන වැටුනොත් ඉවරයි හරි. අඩෝ CGI නැග්ග ගානට. ඒ රෑ වේගෙන එන්නේ ෆ්‍රෙන්ඩ්ස්. දැන් තමයි ලස්සන. හරිද? රෑ වුණාම තමයි ගේම් එකේ ලස්සන. අඩෝ පට්ට ලස්සනයි නේ බං. මේ වගේ මේ ප්ලේස් එකට ආවම මචං පට්ට ඉතින් සුපිරියම්ම තමයි. අඩෝ මේ පට් ඒ රෑ වුණාම පට්ට බං. අඩෝ අඩෝ. ඒ තාම හඳ පායලා නන් නෑ හැබැයි. අපි අර මේ අර හෙට යන්කෝ, එතකොට පෙනෙයි ලස්සනට. හඳ පායන එක. අපි ලයිට් මේ හවුස් එකක් තියෙනවා මේ හරි ඒකටත් යන් හරිද? ලවුඩ් මේ ලයිට් හවුස් එකටත් යන්. අඩෝ මුහුද රැල්ල ගහනවා මචං මේ සුපිරියක් තමයි නයිට් එකේ. මේක රැල්ල ගහනවා වැඩි මේ වැඩි මචං රෑට හරිද? අඩෝ අඩෝ අඩෝ, අර ඉන්නලා මචං ලයිට් හවුස් එක. අඩෝ අපි එතෙන්ට අපි මේ ලයිට් හවුස් එකට ගිහිල්ලා ගිහින් කතා කරමු මචං. මම මේ ටික ස්කිප් කරන්න නේද බොයිස්? ඔයගොල්ලන්ට කම්මැලි දෙන්නේ. යන ටික මං ස්කිප් කරන්න ෆාස්ට් වගේ දාලා මේ පුළුවන් වුණොත් රෙකෝඩින් එකේ මේ එඩිට් කරද්දි මචං. අපි යම් මචං මෙහෙම. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මෙහෙම ඉතින් මචං ලයිට් හවුස් එක නම් තියෙනවා. අඩෝ හැප්පුණා කියපන්කෝ. අඩෝ අපේ වාහනේ බං එද්දි පට්ට ක්ලීන් එකේ තිබ්බේ. දැන් නම් හැප්පිලා හැප්පිලා චොර වෙලා තියෙන්නේ මචං. අපි ඉතින් බැහැගමු බං. මේ තමා ලයිට් හවුස් එක. අඩෝ ඒ සීන් එක පට්ට ලස්සනයි නේද බං? එමෙ ඉතින් මචං දැන් මෙහෙම පට්ට ලස්සනයි කියන්නේ බං ඉතින් මේ ඉර පායද්දි පට්ටම ලස්සනයි ඈ. අඩෝ මේ සීන් එක කොහොමද බං? අපි මුහුදටත් බැහැලා බලමු මචං. සීතලද බලමු මුහුද අපි බැහැලා. පැන බං සීදි අයියේ. මේ පයින් නෑ කියපන්. අම්මෝ මාර කූල් සීතල වතුර බං මචං ඇත්තටම බැලුවොත් ඉතින් මේ වෙලාවට නම් හරිද? අඩෝ යට මාළුවෙක්වත් නෑ කියපන්. දැන් මතු වෙනවා හරිද? අතන මේ ජෙලිෆිෂ්ලා මතු වුණා. අඩෝ හඳ බලපන් පට්ට ලොකුයි ඈ. මේකේ මචං PC එකේ එන පද හඳක් තියෙන්නේ හරිද? මේ මොබයිල් එකේ එන පොඩි හඳක් තිබ්බට PC එකේ පට්ට මේ පද හඳක් තියෙන්නේ හරිද? හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් හඳක් වැඩක් නෑ. දැන් උදේ වේගෙන එන්නේ ෆ්‍රෙන්ඩ්ස් හරිද? අපි අර හරියට යන් ටිකක් මේ හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න උදේ වෙනවා මචං. අර ඉර පොඩියට පේනවා. අර අරෙන් පායන්න ගියපන්. අපි මේ හරියට ගියොත් පේන්නේ නේද බං? අඩෝ වාව්. අඩෝ මේක දැක ගන්න බං මෙච්චර වෙලා හිටියා නේද බං? අඩෝ පට්ට ලස්සනයි ඈ සිරාටම කියන්නේ. අඩෝ අඩෝ අඩෝ. ඒ හඳයි ඉරයි දකිද්දි උඹලට මොනවාද ෆීලින් එක දැනෙන්නේ? අඩෝ පට්ට ලස්සනයි ඈ. අඩෝ මචං මේ අස්සේ අක්කා කෙනෙක් යනවා, අක්කට ගහමුද අපි? අක්කේ මොකද්ද කියන්නේ ඔයා? මට අක්කා මේ වුණා කියපන්. අක්කගෙන් වැඩක් නෑ දැන් අක්කට අපි ෂොට් එක දුන්නා මචං. එහෙනම් මචං අදට එන්ඩ් කරන සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න, ලයික් එකක් දාන්න. එහෙනම් මේ වගේ වීඩියෝ සෙට් වෙමු..